හායි හැමෝටම මගේ චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඊයේ දවසේ, ඒ කියන්නේ ඉරිදා මමයි හස්බන්ඩුයි ගියා රෙස්ටෝරන්ට් එකකට. ඉතින් අපි දෙන්නා ගොඩාක් වැඩ කරලා වැඩ කරලා මහන්සි වෙලා ඊට පස්සේ අපි රසතුරා රෙස්ටෝරන්ට් එකට ගියා. ඒක තියෙන්නේ නාරන්මල පාරේ. ඉතින් ඔයාලත් ගිහිල්ලා බලන්න හරිම ෆ්‍රෙන්ඩ්ලි තැනක්. හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා. ඉතින් මෙතන මාරම නිදහස් සැහැල්ලුවෙන් කන්න පුළුවන්. එතකොට මෙතන කෑමත් මාරම රසයි. අපි දැන් ගොඩ කාලයක් තිස්සේ මෙතනට ගිහිල්ලා කෑම වල රස බලනවා. ඉතින් ඒ රසම නිසා වෙන්න ඇති අපි මෙතනට නිතර නිතරම යන්නේ. ඉතින් මේ තමයි මගේ හස්බන්ඩ් මට කෑම බෙදනවා. එයා වීඩියෝස් වලට නම් එන්න පොඩ්ඩක් ලැජ්ජයි. ඉතින් අපි දෙන්න දැන් කන්න පටන් ගන්නවා. ඉතින් මම දවස ගානේ මගේ ව්ලොග් මේකට දානවා. ඉතින් ඔයාලා කැමති නම් බලලා ලස්සන කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ දිගින් දිගටම ව්ලොග් එනවා. ඒ වගේම ලස්සන ලස්සන තැන් ඔයාලා එක්ක බෙදා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලත් මේ පැත්තට ආවොත් ගිහිල්ලා බලන්න මේ රෙස්ටෝරන්ට් එකට. මං අපි දෙන්න ගත්තේ නම් කොත්තුවක්. මෙතන රයිසුත් තියෙනවා. රයිස් එහෙම මාරම රහයි. ලස්සනම ලස්සන සින්දු ටිකක් අහගෙන කෑම වල රස බලන්න. මේ ඉන්නේ මගේ හබියා. ඉතින් අපි දෙන්න කෑම කාලා ගෙදර එන්න පිටත් වුණා.